හොඳයි ඉතින් අද අපි කතා කරන්න යන්නේ කොහොමද ලියුමක් ටයිප් කරන්න කියලා. ඉතින් මුලින්ම අපි යම් page setting කරගන්න margin එකට ගිහලා මම 0.5 portrait ඒ වගේම letter size එක මම ගන්නවා. හරි. ඉතින් මුලින්ම අපි ලියුමක් ලියද්දී අපේ නම එහෙම නැත්නම් තනතුර තමා දාන්නේ. මේක රාජකාරී ලිපියක් මේ. ඊළඟ රාජකාරී ලිපිය ලියන්න. දැන් මුලින්ම අපි සාමාන්‍ය ලිපියක් ලියමු. හරි මම දැන් ඇඩ්‍රස් එක ටයිප් කරගෙන ඉවරයි. ඊට පස්සේ අපි දිනේ ගහන්න ඕනේ. ඊට පස්සේ අපි ආමන්ත්‍රණය ගහනවා. ඊට පස්සේ අපිට ඕනේ කරන අවශ්‍ය විස්තරේ මේකේ සටහන් කරගන්නවා. ඊට පස්සේ මුලින්ම අපි ලියුමක් සකස් කරන එක කම්ප්ලීට්ලි මේ විදිහට කරගත්තා. ඊට පස්සේ අපි මේක දැන් සෙටිං කරන්න තමයි යන්නේ. සෙටිං and formatting කරන්න තමයි යන්නේ. ඉතින් ඔයාලට පේන SLEDU කැඩුව පළවෙනි වාක්‍යය. ඊට පස්සේ නම්බර 100 සරත්මලාන පස්සේ ආමන්ත්‍රණය. ඔයාට ඕනේ ඡේදයක ඉඩ තියන්න. ඉතින් ඒ ඡේදයක ඉඩ තියන්න ඕනේ අලුත් විදිහට ටයිප් කරද්දි. පස්සේ ඔයාට අවශ්‍ය විදිහට ලියුම ටයිප් කරන්න තමයි තියෙන්නේ. ඒ කියන්නේ ඔයාට මෙහෙම ටැබ් එක ඔබලා මේ විදිහට කැඩීමට අවශ්‍යතාවයක් නැහැ. අලුත් ක්‍රමේදී අලුත් විදිහට ලියුම් සකස් කිරීමේදී එහෙම ටැබ් එකේ දීමේ කිසිම අවශ්‍යතාවයක් නැහැ. ඒ නිසා මේ විදිහට තමයි ලියුම පටන් ගන්න. ඉතින් මේ විදිහට තමා ලිපියක් සකස් කරන්නේ. ඉතින් මම මේකම රාජකාරී ලිපියක් බවට පරිවර්තනය කරන්න. ඉතින් රාජකාරී ලිපියේ ෆෝමැට් එක දී අපිට මේ විදිහටම මේ ටික දානවා. ඒ කියන්නේ අපේ යවන්නගේ නම සහ ලිපිනේ යන කොටස් ඒ විදිහටම භාවිතා කරනවා. ඊට පස්සේ අපි ලබන්නාගේ නම තනතුර සහ ලිපිනේ මම බැංක් කියලා දාන්නම් දැන්ට. බැංක් කොළඹ කියලා දාන්න. අපි මෙතනින් අපේ රූලර් සයිස් එක වෙනස් කරගන්නවා. අපිට ෆ්‍රෙන්ඩ් විදිහට ආමන්ත්‍රණය කරන්න බෑ. dear sir madam කියලා තමයි ආමන්ත්‍රණය ගන්න තියෙන්නේ. ඊට පස්සේ අපිට ඕනේ කරනවා මේකට මාතෘකාවක්. ඉතින් මම මාතෘකාව විදිහට මේ ඡේදෙම කොටසක් හදලා ගන්නවා. එක බෝල් කරලා අන්ඩර්ලයින් කරලා. ඉතින් මේ විදිහට තමයි රාජකාරී ලිපියක සකස් වෙන්නේ. ඉතින් ඊට පස්සේ මම මේ ටික අයින් කරගන්නවා. ඩොට් එක රිලෙවල් කරලා මෙතන thank you කියලා ඉවරලා. ඔයාගේ පැරග්‍රාෆ් එකේ thank you කියලා ඉවරලා යොදා ගන්න ඕනේ. ඊට පස්සේ your friend වෙනුවට දාන්න ඕනේ your faithfully කියලා ඉවරලා යොදා ගන්න ඕනේ. ඉතින් මේ විදිහට තමයි රාජකාරී ලිපියක් සකසා ගන්න. ඉතින් සිංහල භාෂාව පාවිච්චි කරද්දී මම කලින් කිව්වා pencil software එක මේ විදිහට සිංහල ලියුමක් වුණත් පහසුවෙන්ම ටයිප් කර ගැනීමට. ඉතින් මේක ටයිපින් software එක මම කිව්වා pencil කලින් වීඩියෝ එකේදී. ඉතින් මේක භාවිතා කරද්දී මේ pencil කියන software එක භාවිතා කරද්දී මෙතන ඔය Unicode කියන පාවිච්චි කරන්න එපා. Office කියන භාවිතා කරන්න. එතකොට ඔයා මෙතන හිතන්න. ඉතින් ඔයා සිංග්ලිෂ් විදිහට ගැහුවාම මේක ඔටෝම සෙට් කර ගන්නවා. ඉතින් ඔයා දකින්න තිය අම්මා කියලා මම ටයිප් කළේ වුණාට උම්මා කියලා වැදුනා. ඉතින් ඒ වගේ වෙන්නේ කැපිටලයිසේෂන් වෙන හින්දා ඔටෝම ඡේදයක් පටන් අධික ඔටෝ කැපිටලයිසේෂන් වෙන හින්දා ඒක නිසා ඒක අහගන්න ආයෙත් control z ගහන්න. එතකොට ඔයාලට ආයෙත් අම්මා කියන වචන එනවා. ඉතින් මේ වගේ
වැරදුනොත් ඒ කියන්නේ අපි ගහන වචනේ කැපිටලයිසේෂන් වෙලා තමයි පළවෙනි අකුර විතරක් වෙනස් වෙන්නේ අපි ගහන වචනේ. ඉතින් ඒ වගේ අවස්ථාවකදී අපි භාවිතා ගන්න ඕනේ control z. එතකොට අපිට මේ ප්‍රශ්නේ මඟ හරහා ගන්න පුළුවන්. ඉතින් මං හිතනවා ඔයගලන්ට පහසුවෙන්ම මේ වගේ ලියුමක් සකස් කරගන්න පුළුවන් කියලා. ඊළඟට අපි කතා කරමු කොහොමද මේ වගේ ඡේදයක් අතරමැද්දෙන් අපි චිත්‍රයක් දාන්න කියලා ඉවරලා. ඉතින් මං ඒකට ඉන්සර්ට් කරගන්නවා පිච්ච කියන එක. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට ආවා. ඉතින් අපිට මෙන්න මේ කර්සර් එක හරහා මේක පොඩි කරගන්න පුළුවන් මේ පැත්තට උඩට අපිට අවශ්‍ය විදිහට මේක හරහා මේ විදිහට පොඩි කරන්න පුළුවන්. ඉතින් මේකෙන් කැරකීමේ හැකියාවත් තියෙනවා. ඉතින් ඔයාලට තව දෙයක් පෙන්නන්නම් මේකේ. ඉතින් ඔයාලට පේනවා ඇති මේ විදිහට අපි ගෙනියන තැනට මේ කියන හැබැයි ඡේද කැඩෙනවා. ඉතින් ඒවා අපිට වෙනස් කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. මේ තියෙන inline with text කියන විදිහට තමයි දැන් තියෙන්නේ. අපිට ඔක ඊට පස්සේ වෙනස් කරගන්න පුළුවන් square. ඉතින් එතකොට ඒ කොටුව විතරයි කොටුවත් එක්ක වෙනස් වෙන. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් වචන ඔක්කොම ඒ විදිහට වෙනස් වෙනවා. ඒ වගේම ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලට පේන ඇති මේ රූපේ හැඩයට විතරයි මේක යන්නේ. ඒ විදිහට ඔයාලට වෙනස් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයා ඒකට යන්න ඕනේ මුලින්ම ඔයාගේ ෆොටෝ එක මත ක්ලික් කරන්න right click කරලා ඉවරලා ඒක දිනවා vamp text කියලා ඉවරලා. ඉතින් මේ vamp text කියන එක යටතේ ඔයාලට ඕන විදිහට වෙනස් කරගන්න පුළුවන්. ඉතින් අද අපි ප්‍රධාන වශයෙන් කතා කරලා ලියුමක් සහ ලියුමකට රූපයක් ඇඩ් කරගන්න ආකාරය. ඉතින් මේ රූපය ඇඩ් කරගන්න විදිය අපිට කැමති විදිහකට කරන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් පැරග්‍රාෆ් ලියද්දී උනත් මේ විදිහටම රූපයක් ඇඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයා තාමත් අපේ YouTube channel එකත් එක්ක එකතු වෙලා නැත්නම් රතු පාට subscribe button එක ඔබලා ඒ ළඟ තියෙන bell icon එක ඔබන්න. ඊළඟ වීඩියෝ එකේදී අපි කතා කරමු කොහොමද letter head එකක් හදාගන්නේ කියලා ඉවරලා. අදට ගිහින් එන්න අපි EDU අලුත් වීඩියෝ එකකින් ඉක්මනට මුණ ගැහෙමු.